குட் மார்னிங். කාටද බනින්නේ කියන එක, කාට මොනවා කියන්නේද කියන එක මට තේරෙන්නේ නැහැ. මම මේ කියන්න යන්නේ, ඔව් මේ ඉන්නේ ශර්මි කුමාර්. හරිද? ඔව් ශර්මි කුමාර් බඩුවක් කියලා පිළිගත්තා, පිළිගන්නවා කරා. මේ ලංකාවේ ඉන්නේ ශර්මි කුමාර් විතරද බඩුව? කවුරුත් මේ ලංකාවේ ඩීල් යන්නේ නැද්ද? ඩීල් කරන්නේ නැද්ද මේ ලංකාවේ මේ තමන්ගේ ගෑණි හැරෙන්න තමන් ගෑණියෙක් එක්ක හුකපු නැති පිරිමියෙක් නැද්ද? මට දැන් මෙහෙම දෙයක් තියෙනවා. මම බඩුව. ඉතින් මම බඩු වහලා තියෙන ගෑණියෙක් එක්කද පිරිමියෙක් එක්කද? ඒතකොට මම විකිණලා තියෙන්නේ කාගාවටද? සෝ මෙහෙමයි, මට බඩුව බඩුව කියලා කෑ ගන්නවත්, මට බඩුව කියලා කියන්නවත් එපාඩ මේ කාට වුණත් එහෙම කෙලින් කතා කරන පිරිමි ඉන්නෝ නම් පොන්නය වෙන්න නැතුව ඉස්සරහට ඇවිල්ලා ශ්‍යාමි කුමාර් උඹ බඩුව බං කියලා කෙලින් කතා කරන්න. එතකොට මං අහන්නම් ඉතිරි ඒවා. තව දෙයක්, ලංකාවේ 90% ගෑනු කරන්නේ ගෑනු නෙමෙයි, ස්පෙෂලි ගෑනුන්ගේ පැත්ත මම බනින්නේ නැහැ. පිරිමි පොන්නයෝ මේ තමන්ගේ ලස්සන ගෑනු තියාගෙන හැලිවැඳිරියෝ වෙන්න පුළුවන්. මම ඕනම දෙයක් ගෑනේ, මගේ මට ශක්තිය තියෙනවා, මගේ ආත්මෙට මම හිතන්නේ මම ලස්සනයි. මගේ රූපේ කවුරු ලස්සන කියනවද කැත කියන එකට මට අදාළ නැහැ. මේ ලංකාවේ 90% හරිද, ගෙදර ගෑණිට නළලට කිස් දීලා ළමයට ආ බබා ආයි ලව් යූ බබේ කියාගෙන යනවා, ගිහින් එහෙම් කරන්නේ කොයි වෙලේද? තව ගෑණියෙක් එක හුකන්නේ, තව ගෑණියෙක්ගේ කටට පයිය ගහන්න කියන මතේ ඉන්නේ. ශර්මි කුමාරව අවුස්ස ගන්න එපා. ලංකාවේ සුපිරි මිනිසුන්ගේ ඉඳලා අන්ත අසරණ මිනිසුන්ව පවා මට පාවලා දෙන්න පුළුවන්. පාවලා දෙද්දී මාත් එක්ක හුකපු හැම පිරිමියම්ම මම පාවලා දෙද්දී ඊට පස්සේ උන්ගේ ළමයි ඉන්නවා, උන්ගේ ගෑනු ඉන්නවා, මට පාවලා දෙන්න වෙනවා. මට අදාළත්වයක් නැහැ. හරිද? ඔව් මට ලස්සන තිබුණා, මට හැකියාවක් තිබුණා, මං කරනවා. ඒක මං කොයි වෙලේද නවත්තන්න ඕනේ, කොයි වෙලේද මං කරන්න ඇති කියන තීරණය කරන්නේ මම. මේ එකක් මේ රජයටත් කියන්නේ, හුකන්නලා උඹලා බඩු ගහනව නේද? ඉස්ලාම එක පැත්තකට දහපංගෝ මේ ගණිකා මඩමක් කොයි හරි මේ පුරුවට ස්පාවල ගිහිල්ලා රේඩ් කරනවා, මේ ගණිකා ජාවාරම් කරනවා. අරගෙන ජාවාරම් කරන්නේ උඹලා වගේ පොන්නේ නිකානේ නැහැ. ගෑණියෙකුට හුක්කලා දාලා ඉවර වෙලා ළමයා අනාථ කරලා ඊවස ගෑණු බඩෙන් අරගෙන එහෙගින් මේගින් උන්ට ළමයින්ට කණ්ඩ දෙන්නේ නැතුව මුකුත් කරන්නේ උන් හුකාගෙන හුකාගෙන යනවා. හුකාගෙන ගිහිල්ලා අන්තිමට ඒකි බඩු වෙනවා. ඉස්සලාම බඩුවක් ඇති කරන්නේ පොන්න පිරිමි මේ ලංකාවේ. හරිද? මෙහෙමත් ඉන්දියාවේ සමහර තැන්වල තියෙනවා මේ ගණිකා මඩම්. ඒ උන් හිකුවා සල්ලි දුන්නා, හිකුවා ගියා. ඉතින් එතනින් එහාට ඒ වලත් එක රිලේෂන්ෂිප් නැහැ. හරිද? මේ අපේ ලංකාවේ මේ ආදි කාලේ ඉඳලම තිබුණා තමයි ගණිකා වෘතිය. ඒ වුණාට මේ ගණිකා වෘතිය මේ ලංකාවේ කවුරුත් කරන්නේ නැතුව මම විතරයි මේක විශ්වසලාම කරේ, විශ්වසලාම කරන්නේ, දැනුත් කරන්නේ මම විතරයි, මේ ශර්මි කුමාර් විතරයි. මෙහෙමයි බයින හැම පිරිම මේ Facebook එකේ, ස්පෙෂලි මේ පොන්න පිරිමි මේ හරි account එකකින් වරෙන්. ඊට පස්සේ තව එකක්, ශර්මි කුමාර්ගේ fake accounts ගොඩක් තියෙනවා. ශර්මි කුමාර් ওই fake accounts ඔක්කොම ඇල්ලුවොත් පොන්නේ වගේ ඉndeපා. මේක එක මිනිස්සුන්ගේ සල්ලි ගන්න, ශර්මි කුමාර් ටැංග විකුණලා සල්ලි ගන්න පුළුවන්, සැලුන් එකේ වැඩ කරලා සල්ලි ගන්න පුළුවන්, ඕනම දෙයකින් සල්ලි ගන්න පුළුවන්. හරිද? මේ එක එකත් එක මේ නිදා ගන්න එනවා කී කී සල්ලි ගන්න අවශ්‍ය නැහැ. නිදා ගන්නවා නම් ඔව් නිදා ගන්න, උඹගේ පයිය දිගයිද කියලා මං අහලා තමයි නිදා ගන්නේ. පයිය පො මේ සෙන්ටිමීටර් දෙකක් තුනක් තියාගෙන මට හුකන්න ඕනේ නැහැ, මගේ හොඳටම යනවා අස්සට. සෝ ඒ නිසා මිනිස්සු කරුණා කළා, මට බයන්නේ නැහැ, මට මගේ දුව විතරයි ඉන්නේ, මට රකින්න පවුලක් නැහැ, මට නේන මගේ දෙමව්පියන් මම කරන්න ඕන යුතුයකම් කරගෙන යනවා. ඊටම නේ මැරෙන එක කවදා වුණත් මැරෙන්න බෑ. හැබැයි මැරෙන්න ඉස්සෙල්ලා මම බඩුවනම් මාත් එක්ක හුකමු ඉන්නවානේ කට්ටිය. උන් ඔක්කොමලා මේ සමාජයේ පෙන්නලා දීලා තමයි මම මැරෙන්නේ. හරිද? එතකොට උන් මේ
සුදු ඇඳුම් ඇඳගෙන වෙස් මූණු දාගෙන ඉන්නවානේ. ඔය වෙස් මූණු ඔක්කොම ගලවද්දී උන්ගෙම ළමයි කියයි, අනේ තාත්තේ උඹ උඹ මේ වගේ වැඩක් කරාද කියලා. සෝ ඒ නිසා කරුණා කළා කෙනෙකුට ඇඟිල්ල දික් කරන්න ඉස්සලා බලන්න තමන් පිරිසුදු කියලා. මේ දැනුත් මේ පලයන් වේසි පලයන් හුත්ති පලයන් හුත්තිලා කියන්න වරෙන්කො මේ ෆේස්බුක් එකන මේ මගේ ගෙවල් තියන්නේ වත්තල ඇවිල මට හොම කියපංකෝ කියන එකම හොඳෙන් දෙකක් කියන්න කියන්නේ නෑ කැර පොන්නයෝ මේ මට මම මෙහෙමයි මේ මිනිස්සු ඉන්නේ මිනිස්සුත් එක්ක සෙක්ස් කරන්න මිසක් මේ දැන් ඉන්නවනේ පිරිමි හුකන්නේ ඒ කැරි පොන්නේ මම ගෑණිය මම උකන්න ඕනේ පිරිමියෙක් එක්ක මිසක් මම ගෑණියෙක් එක්ක කුල්කන්න බෑ හරිද පිරිමි දැන් ඉන්න පිරිමි භාගයේ ගෑණිටත් හුකනවා පිරිමියටත් හුකනවා හරිද මට ඕන කමන්නේ ගෑණියෙක් එක්ක උහු කොහෙද දන්නේ මං හරි ගෑණියෙක් මට හොඳ පිරිමියෙක් තමයි ඕනේ මම උහු කණ්ඩ මට මේ ඉතින් තව දෙයක් කියන්න මම මේ කරුණා කළා මේ කියන්නේ මට ගන්න ඕන තරම් හැබැයි මගේ නම විකුණලා සල්ලි හොයාගන්න එක්කෙක්වත් මං ඉතුරු කරන්නේ නැහැ හරිද ශාමි කුමාර් කන්න ඕනේ නම් කෙලිම කියනවා මෙච්චරයි ගාන මෙන්න වරෙන් ගත්ත තැනක ගියා හුකා ගත්ත ඉවරයි එතනින් යාට මං කතා කරන්න යන්නේ නැහැ හැබැයි දෙයක් තියෙනවා මගේ නම විකුණලා මගේ ෆේක් account හදාගෙන කරන ඔක්කොටම කෙලවනවා කෙලවද්දී පුතේ මේ අයියස්ලා වගේ නෙමෙයි කෑලි පයවල් කපන්නේ හරිද හරි පිරිමියෙක් වෙලා හිටපන් උඹලා අම්මලාට හුකල නෙමෙයි උඹලා බී වුනේ හරිද සෝ මේ සෝරි ගොඩාක් කාලෙකින් පස්සේ මේ මට මේ විදිහට කෑ ගන්න උනාට ඔව් මම කරපු වැරද්ද මම පිළිගන්න කැමතියි ඊට පස්සේ ශාමි කුමාර් ඕන දැන් මට තියෙනවා රිසීට් පෙන්නන්න ශාමි කුමාර් කියලා මේ එක එක පොන්න පිරිමින්ගෙන් account වලට සල්ලි දාගෙන උඹලට සල්ලි ඕනේ නම් ශාමි කුමාර්ව විකුණන්න ඕනේ නෑ බං උඹලගේ අම්මලව විකුණලා කාපංකෝ මට නම් කිසිම පාඩුවක් නෑ මගේ ඇඟ විකුණන්නේ මම කවුරුත් නෙමෙයි ඉරවා මේ තවත් දෙයක් හිතාගන්න මේ මගේ ෆෝන් නම්බර අරගෙන මංගාවට අනේ අක්කේ වැඩ තියෙනවද මාව ඩීල් දාලා දෙන්න අරක දාලා දෙන්න කියලා කිසිම සමාවක් නැ මම CID ලට කියනවා මෙන්න මේ නම්බර්ස් මේ කෙල්ල මෙම ඩීල් දෙන්න කැමති කියලා සෝ මට අවශ්‍ය නැ කාවත් ඩීල් දාන හම්බ කරන්න ඕනකුත් නෑ ඉතමං මේ තව මගේ ගාව පොන්නයෝ ටිකක් හිටියා මේ පොන්නයෝ මම සාස්ත්‍රීය කරනවා සමාජයක ගෑනු ලෙස්බියන්ස් සාස්ත්‍රීය කරනවා පොන්නේ ආසේන ඒක වෙනම දෙයක් හැබැයි පොන්න වැඩ කරන්න නම් එපා මේක මම මේ කරුණා කළ මේ කියන්නේ කෙලෙව්වොත් කෙලවනවා ඒක වෙනම දෙයක් අම්මේ ඉවසගෙන මේ දැන් ඉන්නේ ශාමි කුමාර් එන්නේ නැත්තේ ශාමි කුමාර් අරක කරන්නේ නැත්තේ මට මේ උඹලාගේ මේ ජංගි හොද දඟලන්න ඕනේ නැහැ මගේ ජංගිය මං හොද ගන්නවා සෝ මට මීට එහෙන් මන්ට කතා කරන්න තියන්න එපා මගේ නම විකුණලා හරි මට මේ කියන්න ඕන එකෙක් මගේ ෆේස් ටු ෆේස් කතා කරන්න මගේ කන්ටැක්ට් නම්බර්ස් තියෙනවනේ ඒවිලා කතා කරලා මං කෙලවන්නම්